නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ඉමස්මින් කෝ සුබන්ද ධම්ම විනයේ අරියෝ අට්ඨංගිකෝ මංගෝ උපලම්භති ඉදේව සුබන්ද සමනෝ ඉද ဒුතියෝ සමනෝ ඉද තතියෝ සමනෝ ඉද චතුත්තෝ සමනෝ සුඤ්ඤා පරප්පවාදා සමනී අඤ්ඤේති ශ්‍රද්ධාවන්ත පින්නතුනි තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් අරිහත් සම්්‍යක් සම්බුද්ධ දසබලධාරී සරුවක්ඥ රාජෝත්තමයන් වහන්සේ විසින් මෙයින් අවුරුදු 2546 කට පෙර වෙසක් පුර පසළොස්වක් පොහෝ දවසකදී සුභද්‍ර පරිභාජකතුමානම් අමතා වදාළ සූත්‍ර පාඨයක් මේ ප්‍රකාශ වුණේ විශේෂයෙන්ම සම්බුද්ධ ශාසනය හැඳින්වීම පිණිස කෙටියෙන් දේශනා කළ සූත්‍ර පාඨයක් මේ ඇතුළත් වන්නේ දීඝනිකායේ මහා පරිනිර්වාණ සූත්‍රයටයි ඒ සම්බන්ධ දීර්ඝ විස්තර විවරණයක් නොව ඉතා කෙටි හැඳින්වීමක් මෙහෙමයි. සරුවඥන් වහන්සේ ලෝතුරා බුදුව 45 වසරක් මුළුල්ලෙහි දෙවියන් මිනිසයන් සහිත සමස්ත ලෝක සත්වයාට අමා දහම් වැසි වස්සවල සූවිසි අසංකේය 9 කෝටි 60 දෙන අමා මහ නිවනට පමුණුවා වදාළා. පරිනිර්වාණ මංචකයේදී වෙසක් පුර පසළොස්වක පොහෝ දවසක කුසිනාරා නුවර උපවත්තන සාල වනෝද්‍යානයෙහි පරිනිර්වාණ මංචකයේ වැඩ ඉඳගෙන සංඝ පිරිසට කුසිනාරා නුවර රජදරුවන් ප්‍රදාන මල්ල රජදරුවන් ප්‍රදාන ධර්මානුශාසනා පවත්වමින් සැතපුණු ඉරියව්වේ වැඩ ඉන්න මොහොතේදී දීර්ඝ කාලයක් නිවන් මඟ සොයමින් එසේ නම් කල්යාණ මිත්‍රයෙක් නොමැතිව පරිබ්‍රාජකයෙක්ව පැවතුණු ජීවත් වුණු සුභද්‍ර පරිබ්‍රාජකතුමා එතනට පැමිණියා. අනදමා හිමියන් වහන්සේගෙන් විමසුවා මට ස්වල්ප වේලාවක් තථාගතයන් වහන්සේ සම්මුඛව කතා කරන්න අවසර දෙ කියලා. අනදමා හිමියන් වහන්සේ පිළිතුරු දුන්න සරුවඥන් වහන්සේට මහන්සි ඒ නිසා අවසර දෙන්න බෑ. මේ කතාව ඇහුණා ශාන්තිනායකයන් වහන්සේට. ඒ මොහොතේ අනදමා හිමියන් වහන්සේට විධාන කළා ආනන්දය ඒ සුභද්‍ර පරිබ්‍රාජකතුමාට මා වෙත පැමිණීමට අවසර දෙන්න කියලා. සැබවින්ම සරුවඥන් වහන්සේගේ සම්මුඛ අවසාන ශ්‍රාවක රත්නය වෙන මේ මහා පුණ්‍යවන්තයාගේ අතීත හේතු සම්පත් දැක්ක තථාගතයන් වහන්සේ වෙත මොහු පැමිණ එකත් පසක ගෞරවාචාරව වාඩි වෙලා ප්‍රශ්නයක් ඇහුවා. භවත් ගෞතමයන් වහන්සේ මම බොහෝ කාලයක් මේ තාපස පැවිද්දෙන් පරිබ්‍රාජක ජීවිතයක් ගත කරනවා. මට දැනගන්න අවශ්‍යයි මාවැනි පරිබ්‍රාජකයන්ද බාහිර පැවිද්දන්ට සුගතිය නිවනක් ලැබෙනවාද කියලා දැනගන්න. ඒ වෙනකොට මෙතුමා අහලා තිබුණා සිද්ධාර්ථ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමැති ශාස්ත්‍රුන් වහන්සේ දෙවොලවට බඹලවට නිවනට මඟ පාදන එකම ශාස්ත්‍රුන් වහන්සේ කියලා අහලා තිබුණා. ඒ නිසායි මෙතුමා ඇවිල්ලා ප්‍රශ්න කෙරේ. ඒ වෙලාවේ ශාන්තිනායකයන් වහන්සේ මෙහෙම පිළිතුරක් දුන්නා.
සුභද්‍රය මම පැවිදි වෙලා අවුරුදු 51යි. මේ පැවිදි වෙලා ඉන්න අවුරුදු 51 ඇතුළත කිසිම පරිබ්‍රාජක කෙනෙක් සුගතියට ගිහිල්ලා නැති බව මට පෙනෙනවා. මං කල්ප 91ක් ඈත දැන් බලනවා. කල්ප 91 ඇතුළත එකම එක පරිබ්‍රාජකයෙක් පමණයි සුගතියට වග්ගී. අනිත් ඇත්තෝ යන්නේ දුගතියට. ඒ සුගතියට ගිය පරිබ්‍රාජක තුමත් තමන්ගේ අවසාන මොහොතේදී තමන් අනුගමනය කළ අත්කලමතානු යෝගය අත්හැරිය. ඒ දෘෂ්ටි අත්හැරීම නිසා සුගතියට යන්න පුළුවන් වුණා. සුභද්‍රය යම් සසුනක ආර්ය අෂ්ටාංගික මාර්ගය ඇත්නම් ඒ ශාසනයේ පමණයි කෙලෙසුන් නැතිකොට ලබන සදාකාලික වෙනස් නොවන සුවයට පත්විය හැකි වන්නේ. ඒ බව ප්‍රකාශ කරමින් මේ සූත්‍ර පාඨය දේශනා කළා. ඉමස්මින් කෝ සුභද්ද ධම්ම විනයේ අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ උපලබ්ධති. සුභද්‍රය මේ බුද්ධ ශාසනයෙහි පමණක් ආර්ය අෂ්ටාංගික මාර්ගය පවතිනවා. ඉදේම සුභද්ද සමනෝ සුභද්‍රය මේ බුදු ශාසනයේ පමණක් සෝතාපන්න ප්‍රථම ශ්‍රමණයන් වහන්සේ පහළ වෙනවා. ඉද ද්විතියෝ සමනෝ මේ ශාසනයේ පමණක්ම ද්විතිය ශ්‍රමණ කියන සකරදාගාමි පලස්තයන් පහළ වෙනවා. ඉද තතියෝ සමනෝ මේ බුදු ශාසනයේම පමණක් තතිය ශ්‍රමණ කියන අනාගාමීන් වහන්සේ පහළ වෙනවා. ඉද චතුත්ථෝ සමනෝ මේ බුදු ශාසනයේ පමණක් සතරවෙනි ශ්‍රමණ නමින් හැඳින්වෙන රහතන් වහන්සේ පහළ වෙනවා ලැබෙනවා. සුඤ්ඤා පරප්පවාදා සමනේහි අඤ්ඤේ. අඤ්ඤේ පරප්පවාද නම් වූ බාහිර ශාස්ත්‍ර ශාසන මේ කියන සෝතාපන්න සකදාගාමි අනාගාමි අරහත් ශ්‍රමණයන් වහන්සේලාගෙන් හිස්ය කියන එක දේශනා කළා. කල්ප ලක්ෂ ගණන් පෙරම් පුරාගෙන ආව මේ සුභද්‍ර පරිභාජක තුමාට ඒ දේශනා මාත්‍රේ සෑහුණා. මෙතෙක් කල තමා විමුක්ති මාර්ගයක් සොයමින් නියම කල්යාණ මිත්‍රයෙක් නොමැතිව ගත කළ අතර මේ ස්වල්ප දේශනාවෙන් තේරුම් කරගත්තා සුගතියට නිවනට යන මාර්ගය මේකයි කියලා. වැඳලා අවසරය ඉල්ලුවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අනුකම්පා උපදවා මා පැවිදි කරන සේක්වා කියලා. සර්වඥන් වහන්සේ වදාලා සුභද්‍රයේ අන්‍ය පැවිද්දේ අන්‍ය තීර්ථකයේ සසංගත වෙනවා නම් සාර මාසයක් පරිවාස පුරන්නට ඕන. සාර මාසයකින් පසුව භික්ෂු සංඝයා වහන්සේගේ සිත් දිනා ගත්තා නම් ශාසනයේ පැවිද්ද ලැබෙනවා. එසේ නමුත් පුද්ගල විශේෂයක් තියෙනවා. එනිසා මට පැවිදි කරවන්න දැන් පුළුවන්. සරුවක්ඥන් වහන්සේ සැතපුණු ආසනීයම වැඩ ඉඳගෙන සීහත්යේ දිගු කොට ඒහි භික්ඛු ස්වාක්ඛාතෝ ධම්මෝ චාර බ්‍රහ්මචරියං සම්මා දුක්ඛ සාන්තිරියාය. මහණ මෙහිව ධර්ම විනය ස්වාක්ඛාතයි සියලු දුක් කෙලවර කරනු පිණිස සසුන් බමසර හැසිරෙව. මේ වචනේ ශ්‍රී මුකෙන් හිත වෙනකොටම අර තාපස පිරිකර වෙනුවට අෂ්ට පරිස්කාර ශරීරගතව හැතවස් පිරුණු තෙරුන් වහන්සේ නමක් මෙන් ඊර්ධමය පාත්‍ර චීවර ධරව ඒහි භික්ෂු භාවයෙන් පැවිදි ලැබුණා. ඒ මොහොතේම සරුවඥන් වහන්සේගෙන් භාවනා කර්මස්ථානයක් ලබා ගත්තා. ඒ සල්ලුයනේම ගහක් මුලට පැමිණ භාග්‍යතුන් වහන්සේ අදින්නාදිහාට මුහුණලා වාඩි වුණා. එකම ආසනයේදී මෙම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩෙන හැටියට සමත විපස්සනා භාවනා වඩා ස්වල්ප වේලාවක් තුළදී සෞඛ්‍යලිස්නස අරිහත්ත්වයට පත් වුණා. මේ තමයි බුදුසසුනේ සරුවඥන් වහන්සේගේ සම්මුඛයෙහි පැවිදි වූ අවසාන අන්තිම ශ්‍රාවකයන් වහන්සේ.
මෙම සුභද්‍ර මහරහතන් වහන්සේ අඤ්ඤා කොණ්ඩඤ්ඤ මහරහතන් වහන්සේ දෙනම විපස්සී බුද්ධ ශාසන කාලයේ සහෝදරයෝ. ඒ කාලේ සුභද්‍ර පරිභාජකතුමා නැත්නම් දැනට සුභද්‍ර රහතන් වහන්සේ වැඩිමහල් සොහොයුරා අඤ්ඤා කොණ්ඩඤ්ඤ ස්වාමීන් වහන්සේ දෙවැන්නා. මේ දෙන්න විශාල වස්තු සම්භාරය ඇති සහෝදරයෝ දෙපළක්. මේ දෙන්නට තිබුණා සියක් තිරයක වපසරිය ඇති විශාල යල්යාය. මේ කුඹුරෙහි ගොවිතැන් කරලා ගොයම් බණ්ඩි හැදෙන කාලේ බාල සොහොයුරා කිව්වා, අපි මේ බණ්ඩි තලලා අග්ගස දානයක් දෙමු. වැඩිමලා කැමතුනේ නැහැ. කීප සැරයක් ආරාධනා කළාට කැමතුනේ නැහැ. පසුව කුඹුර දෙන්න බෙදාගත්තා. බෙදාගෙන බාල සොහොයුරා පලස් කිරියක පමණ වූ තමාගේ කොටසින් බණ්ඩි තලලා අග්ගස දානයක් දුන්නා. එදා මහන්දාවේ කුඹුරට ආවම ගලවාගත්ත බණ්ඩි ගොයම් බණ්ඩි ඔක්කොම තිබුණන්ට වඩා රෝපණය වෙලා පුදුම සන්තෝෂයක් ජිතදම විපාකේ. නාවාරයක් එම කුඹුරු යායේ අග්ගස දාන දීලා තියෙනවා. එතුමා ප්‍රාර්ථනා කළා යම් බුදුසසුනක සියල්ලන්ද පළමුව පැවිදි වෙන්න, චිර රාත්‍රාඥ වෙන්න, සියල්ලන්ද පළමුවෙන් අරිහත්ත්වේ සාක්ෂාත් කරගන්නත් හේතු වේවා කියලා. අර වැඩිමහල් සොහොයුරාද අග්ගස දානයක් දුන්නේ එකවර. එතුමා එවැනි පැතුමක් කළේ නැහැ. මේ දෙන්න සසර සුගතිගාමීව පෙරම් පුරාගෙන ඇවිල්ලා තමයි අඤ්ඤා කොණ්ඩඤ්ඤ මහරහතන් වහන්සේ කපිලවස්තු පුරනුවර නැගෙනහිර පිහිටි ද්‍රෝණවස්තු බ්‍රාහ්මණ ගමේ ඉපදිලා වයස 16 දී බ්‍රාහ්මණ ශිල්පයේ පරිතරදපත් වෙලා සිද්ධාර්ථ කුමාරයන් වහන්සේ උපන්න දවසේ අර ලක්ෂණ පරීක්ෂා කළ අයතුරින් සියල්ලන්ට වයසෙන් අඩු වුණාට එක ඇඟිල්ලක් උස්සලා මේ කුමාරයන් වහන්සේ සක්විත රජවෙනතුරු ගිහි දේවත් ජීවිතේ වාසය නොකරන බව වාසී 29 දී පැවිදි වී 35 වෙනි වසරේදී මාන පරාජයකට ලෝතුරා බුදු වෙන බව අභීතව ප්‍රකාශ කළ එම කොණ්ඩඤ්ඤ මානවකතුමා තමයි පසු කාලයක කොණ්ඩඤ්ඤ මහරහතන් වහන්සේ බවට පත් උනේ. ඉතින් මේ ප්‍රවෘත්තියෙන් අපට පැහැදිලි වෙනවා කවර හෝ කුසලයක් කරලා යම්බඳු ධාර්මික ප්‍රාර්ථනාවක් සිතේ ඇති කරගත්තොත් ඒ දේ සේමිෂ්ඨ සිද්ධ වෙන බව. දැන් අපි සලකා බලමු සූත්‍ර පාඨයේ තේරුම. මේ සඳහන් වෙනවා චාරදගත් අර්ථ කීපයක්. ධම්ම විනයේ කියලා වචනයක් ප්‍රකාශ වුණානේ. ධම්ම විනයේ ධර්මයේ කියන්නේ සූත්‍ර අභිධර්ම කොටස දෙක. විනය කියන්නේ විනය පිටකය. කින්නම් ඇදේ වැඩ ඉඳගෙන අනදමා හිමියන් වහන්සේ අමතා මෙහෙම දේශනා කළානේ. යෝ ඛෝ ආනන්ද මයා ධම්මෝ ච විනයෝ ච දේශිතෝ පඤ්ඤත්තෝ සෝ වෝ මමච්චයේන සත්තා. ආනන්දය මා විසින් තොපට යම් ධර්මයක් දේශන ලදන යම් විනයක් පනවන ලදන මගේ ඇවෑමෙන් තොපට ඒ ධර්මයේ විනය ශාස්ත්‍රු කෘත්‍ය සිද්ධ කරන්නේ කියන එක දේශනා කළා. එතන ධර්මයේ කිව්වම සූත්‍ර පිටක අභිධර්ම පිටක, විනය කිව්වම විනය පිටක. එතකොට විනය පිටකයත් සූත්‍ර පිටකයත් එක්කාසු කරාම එතන තියෙනවා ධර්මස්කන්ධ ඔක්කොම 42000. අභිධර්ම පිටකයේ පමණක් 42000. සියල්ල 84000යි. මෙය ආනන්ද ස්වාමීන් වහන්සේගේ අපදානිය සඳහන් වෙනවා. එතකොට මෙහිදී මේ කියන ධර්මයේ ගෙනේ සියල්ල සම්පින්නනේ කොට ගත්තාම බුද්ධ ශාසනය කියලා හඳුන්වනවා. ඒකයි ඉමස්මින් කෝ සුබද්ද ධම්ම විනයේ. සුබද්දරේ මේ බුද්ධ ශාසනයේහි ආර්යෝ අට්ඨංගිකෝ මග්ගෝ උපලබ්ධති. ආර්ය වූ අංග අතකින් යුක්ත වූ මාර්ගයක් ඇත ලැබෙයි. ඒ නිසා ඉදේව සුබද්ද සමනෝ. ඒ නිසා මෙහි පමණයි ශ්‍රමණයන් වහන්සේ නමක් ලැබෙන්නේ. දෙවෙනි තුන්වෙනි හතරවෙනි නමින් හැඳුන්වුනේ ඒ මාර්ග ඵලස්ත ආර්යයන් වහන්සේලාගේ හතර කොටසයි. සුඤ්ඤා පරප්පවාදා සමනේහි අඤ්ඤේ. ඒ කාලේ බොහෝම ශාස්ත්‍රු ශාසන තිබුණා. ප්‍රධාන වශයෙන් ශාස්ත්‍රු ශාසන හයක් තිබුණා.
පූර්ණ කාශ්‍යප, මක්ඛලි ගෝසාල, අජිත කේසකම්බල, කකුද කච්චායන, සංජය බෙල්ලත් පුත්‍ර, නිගණ්ඨනාත් පුත්‍ර කියන ශාස්ත්‍රවරුන්ගේ ශාසන තිබුණා. ඒ අතර තවත් වෙනත් එච්චර ප්‍රසිද්ධ නොවු ශාසන ශාස්ත්‍රු ශාසනක් තිබුණා. ඒ කිසිම ශාසනයක මේ කියන සෝවාන් ආදී ආර්ය මාර්ගඵලාභීන් පහළ වී සිටියේ නැහැ. හැබැයි සරුවඥන් වහන්සේ පහළ වීමෙන් පසුව බොහෝ ශාස්ත්‍රීය බ්‍රාහ්මණ ගෘහපති ශ්‍රමණ ඥානවන්ත අය එනවා වාදෙට. බොහෝ සෙන් වාදෙට එනවා. ඒ අතු හිතාගෙන ඉන්න ප්‍රශ්න මාලාව විමසන්දත් ඉසර සරුවඥන් වහන්සේගේ දේශනා තුළින් විසඳෙනවා. ඒ නිසා එවන්න සමාගයේ දෘෂ්ටි ජාලාවන් ඔක්කොම අත්හැර දාලා බොහෝ සෙන් සසුන්ගත වෙලා පරිදි වෙලා මඟඵල නිවන් සෝයෙන් සැනසීමට පත් වෙනවා. ඒ වාගේ සසුන්ගත වෙච්ච ශාස්ත්‍රීය බ්‍රාහ්මණ ගෘහපති ශ්‍රමණ පිරිස මෙතේ කෑ කියලා ප්‍රමාණ නැහැ. ඒ විදිහට සරුවඥන් වහන්සේ වෙත බොහෝ දෙනා පැමිණ තිබෙන්නේ. එනිසා අනිත් ශාස්ත්‍රු ශාසනවල නොමැති උසස් ප්‍රතිපලයක් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය නිසා බුදු ශාසනයේ පවතිනවා කියන එකයි මෙහි හැඳින්වීම. ඊළඟට අපි සලකා බලමු මෙතන අරියෝ අෂ්ටාංගිකෝ මග්ගෝ කියන වචනය. අරියෝ කියන්නේ ශ්‍රේෂ්ඨ, නිර්දෝෂී, එවාගෙම උතුම් කියන තේරුමයි. අරියෝ කියන බුදුරජාණන් වහන්සේට බුදුරජාණන් වහන්සේගේ ශ්‍රීමුකයෙන්ම එය දේශනා කළා තියෙනවා. ඒ කියන්නේ සදේවකේ භික්ඛවේ ලෝකේ සමාරකේ සබ්බ්‍රාහ්මකේ සස්සමන බ්‍රාහ්මණියා පජාය සදේ මනුස්සාය තථාගතෝ අරියෝ. මේ සූත්‍ර දේශනාවක් තියෙනවා. දෙවියන් සහිත, මනුෂ්‍යයන් සහිත, මරුන් සහිත, බ්‍රහ්මයන් සහිත, ශ්‍රමණ බ්‍රාහ්මණයන් සහිත සමස්ත ලෝක සත්‍ය අතරෙහි තථාගතයන් වහන්සේ ආර්ය නම් වෙනවා. හේතුව නිර්දෝෂී පුද්ගලයන්ගෙන් අග්‍රබැවි. සරුවඥන් වහන්සේ සරුව නිර්දෝෂයි. ඒ කියන්නේ වාසනා සහිතවම ක්ලේශයන්ගෙන් තොරයි. රහතන් වහන්සේලා කෙලෙසුන්ගෙන් තොර වුණාට වාසනා කෙලෙස් තියෙන්න පුළුවන්. වාසනා කෙලෙස් කියන්නේ සංසාර පුරුදු. සරුවඥන් වහන්සේට වෙන සංසාර පුරුදු වශයෙන් තියෙන අසංවරකමක්වත් නැහැ. එනිසා උන්වහන්සේ සරුව නිර්දෝෂ බැවින් ආර්ය නම් වෙනවා. සරුව ශ්‍රේෂ්ඨ බැවින්ද ආර්ය නම් වෙනවා. දෙවියන් මනුෂ්‍යයන් සහිත සමස්ත ලෝකයේහි සීලයෙන්, සමාධියෙන්, ප්‍රඥාවෙන්, විමුක්තියෙන්, විමුක්ති ඥාන දර්ශනයෙන්, රූප විලාසයෙන්, ධර්ම දේශනා විලාසයෙන්, පාරමී සම්භාරයෙන්, පූර්ව ප්‍රනිධානයෙන් සෑම දෙයකින්ම සරුවඥන් වහන්සේ ශ්‍රේෂ්ඨයි. ඒක නිසා ආර්ය නමින් හැඳින්වෙනවා. එම ආර්ය වූ සරුවඥන් වහන්සේ සොයාගෙන අනුගමනය කොට බුදු වී දේශනා කළ මාර්ගය නිසා ඒකට කියනවා අරියෝ මග්ගෝ, අරියෝ අෂ්ටාංගිකෝ මග්ගෝ කියලා. තවත් තේරුමක් තියෙනවා. ඒ කියන්නේ සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරහත් කියන මේ මාර්ගඵලලාභීන් වහන්සේලාට කියන ආර්ය ශ්‍රාවක කියලා. ඒ ආර්ය ශ්‍රාවක භාවයේට පැමිණෙන උතුමන්ගේ ගමන්ගත් මාර්ගය නිසා ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා හඳුන්වනවා. ඒ වගේම මේ මාර්ගඵලලාභී බවට පැමිණෙන්නේ යම් පිළිවෙතක් නිසාද? ඒ නිසා තේකට ආර්ය මාර්ගය, ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා කියනවා. අෂ්ටාංගික කියන්නේ අංග 8ක් ඇති බැවින්. එතකොට මෙන්න මේ කියන ආර්ය අෂ්ටාංගික මාර්ගය බුද්ධ ශාසනයේ පමණයි තියෙන්නේ. ශ්‍රමණ කියන මේ වචනින් කියෙන්නේ සමිතාත්තාහි පාපානං සමනෝති පවුච්චති. ඒ කියන්නේ තමාගේ సంతානෙහි ක්ලේශ ධර්මයන් සමනය කළ බැවින්, සංසිඳෙව බැවින් ශ්‍රමණ කියන මේ නම ලැබෙනවා. නික්ලේශ උත්තමයන්ද මාර්ගඵලලාභී උතුමන්ද ශ්‍රමණ කියන්නේ කෙලෙසුන් සංසිඳෙව නිසා. ක්ලේශ කියන්නේ සන්තානේ දවන කවන උපපාපණය කරන මනෝමය ධර්මතාවක්. කියන්නේ චෛසික ධර්ම සම්භාරයක්. චිත්ත චෛසික ධර්ම රාශියක් තියෙනවා. හිත දවනවා කවනවා.
ඒ දවන තවන ධර්මතා කියන ඔක්කොම 14ක්. ඒකට පරිවාර වශයෙන් සිත් 12ක්, චෛසික ධර්ම සියල්ල 27ක් එකතු වෙනවා. ඒවා තමයි මේ විදිහට සන්තානේ දවන්නේ තවන්නේ. අකුසා සිත් 12යි, ඉජදෙන චෛසික ධර්ම 27යි. එයින් කෙලස් නමින් කියවෙනවා 14ක්. තවත් එක කෙටි කරලා ගන්නකොට 10ක් වෙනවා දස කෙලෙස් වස්තු කියලා. තවත් කෙටි කර ගන්නකොට අකුසල මුල තුන ගැලෙනවා. මෙන්න මේ කියන ධර්මතාවන්ගෙන් సంతානේ දැවෙනවා, පැවෙනවා, උපතාපනේ වෙනවා. ඒවා සංසිඳවන්නේ යම් කිසි පිළිවෙතකින්ද ඒ සංසිඳ වීමෙන් ලබන ශාන්ත සැපේටපත් වූ උතුමන්ද කියනවා ශ්‍රමණ ශ්‍රමණ කියලා. එතකොට දැන් අපි සලකා බලමු අරියෝ අත්සංගිකෝ මග්ගෝ කියන එක සරුවඥන් වහන්සේගේ ශ්‍රී මුඛ දේශනාවෙන් කොහොමද හඳුන්ලා තියෙන්නේ කියලා. සම්මා දිට්ඨි, සම්මා සංකප්පෝ, සම්මා වාචා, සම්මා කම්මන්තෝ, සම්මා ආජීවෝ, සම්මා වායාමෝ, සම්මා සති, සම්මා සමාධි. මේ කියන අංග 8යි. එතන සම්මා කියන වචනේ තේරුම් තුනක් තියෙනවා. සම්මා කියන්නේ යථාවක නියාමික කුසල කියන තේරුම් තුනයි. යථාවක කියන්නේ ඒකාන්තෙන් නිවරදි. ඒකාන්තෙන් නිවරදි. ඒක යථාවක. නියාමික කියන්නේ ඒකාන්තෙන් සැපයට පමුණුවනවා. නියාමික කියන්නේ පමුණුවන තේරුමයි. සතේද පමුණුවනවා. කුසල කියන්නේ ඒකාන්තයෙන් අකුසල නැසෙනවා. අන්නේ තේරුමයි සම්මා කියන වචනේ කියන්නේ. පදාතතම සම්මා කියන නිපාත පදය උපාදී වශයෙන් මුලින් තියෙනවා. එතකොට සම්මා කියන මේ පදයෙන් කියවුනේ යාඛාවක නෛර්යානික කුසල. දර්ශනීයති කියනවා සම්මා දිට්ඨි. දිට්ඨි කියන්නේ දර්ශනය. දර්ශනීය කියනවා සම්මා දිට්ඨි මිච්ඡා දිට්ඨි කියලා දෙකක්. මිච්ඡා දිට්ඨි කියන්නේ අයාථාවක අනියානික අකුසල දර්ශනීය කියනවා මිච්ඡා දිට්ඨි කියලානේ. එතකොට අයාථාවක කියන්නේ අයහපත්. එවාගෙම සාවද්ද්‍ය අනියානික කියන්නේ සැපයට නොපනුමන නොපමුණුවන. එවාගෙම අකුසල කියන්නේ අනුවන වූ නැත්තම් අකුසල කියන්නේ මෝහයෙන් යුක්ත වූ නුවණින් තොර වූ කියන තේරුම මිච්ඡා කියන මේ වචනයට සම්බන්ධ වෙනවා. මිච්ඡා දිට්ඨි. මිච්ඡා කියන්නේ වැරදි කියන තේරුමනේ. එතකොට මිච්ඡා දිට්ඨිය හැර සම්මා දිට්ඨියකින් කියවෙන්නේ යථාවක නියානික කුසල කියන අර්ථයක්. එතකොට මෙතන දිට්ඨි කියන එකෙන් අපි ගන්නේ පරමාර්ථ වශයෙන් ප්‍රඥාව. සම්මා දිට්ඨි කියනකොට මිච්ඡා දිට්ඨි කියනකොට කෙලින්ම දිට්ඨි ඡායසිකය. ඒකට වෙනම අකුසල ඡායසිකයක් තියෙන දිට්ඨි ඡායසිකය. සම්මා දිට්ඨි කියනකොට කෙලින්ම ප්‍රඥාවට නමක්. ප්‍රඥාවට නමක් සම්මා දිට්ඨි. ඊළඟට සම්මා සංකප්පෝ. එතන කියන්නේ සම්මා කියන වචනේ තේරුම අර වාගේ යථාවක නියාමික කුසල. යථාවක කියන්නේ නිවරදි. යථාවක කියන්නේ ඒ ශ්‍රේෂ්ඨ. ඒ වගේම යථාවක කියන්නේ නෛර්යානික. සම්මා කියන්නේ එතකොට නෛර්යානික කුසල. එතකොට යථාවක වූද නෛර්යානික වූද කුසල වූද සංකල්පනාව සම්මා සංකල්පනාවයි. එය කොටස් තුනකට වෙන් කළ දේශනා කළා කියලා. ඒ වයිදිරින් අපි එකින් එක බලමු. ඊළඟට සම්මා වාචා. ඒත් එහෙමයි. යථාවක නියානික කුසල වචනය සම්මා වාචා. සම්මා කම්මන්තේ යථාවක නියානික කුසල කර්මාන්තේ සම්මා කම්මන්තේ. යථාවක නියානික කුසල ආජීවය සම්මා ආජීවය. යථාවක නියානික කුසල ව්‍යායාමේ සම්මා වායාමේ. යථාවක නියානික කුසල සතිය සම්මා සතිය. යථාවක නියානික කුසල ඒකාග්‍රතාව සම්මා සමාධි. දැන් අපි නැවත වරක් බලමු. නිවරදි වූද
නෛර්යානිකවෝද කුසලවෝද ප්‍රඥාව සම්මාදිට්ඨියයි. නිවරදෙවෝද නෛර්යානිකවෝද කුසලවෝද කල්පනාව සම්මා සංකල්පනාවයි. නිවරදෙවෝද නෛර්යානිකවෝද කුසලවෝද වචනය සම්මා වාචාවයි. නිවරදෙවෝ නෛර්යානිකවෝ කුසලවෝ කර්මාන්තය සම්මා කම්මන්තයයි. නිවරදෙවෝ නෛර්යානිකවෝ කුසලවෝ ජීවත් වීමෙහිවත් ආජීවය සම්මා ආජීවයයි. එසේම නිවරදෙවෝ නෛර්යානිකවෝ කුසලවෝ උත්සාහය සම්මා වායාමයයි. නිවරදෙවෝ නෛර්යානිකවෝ කුසලවෝ සිහිය සම්මා සතියයි. නිවරදි නෛර්යානික කුසල එකඟත්වය සම්මා සමාධියයි. ධර්මතා වශයෙන් මෙහිමයි. සම්මාදිට්ඨි කියන්නේ ප්‍රඥාව. සම්මා සංකල්ප කියන්නේ විතර්කය. සම්මා වාචා කියන්නේ වාචා විරති චෛසිකය. සම්මා කම්මන්ත කියන්නේ එසේම සම්මා කම්මන්ත නමින්ම කියන විරති චෛසිකය. සම්මා ආජීව කියන්නේ සම්මා ආජීව විරති චෛසිකය. ඒ නමින්ම එක හඳුන්වන්නේ. සම්මා වායාම කියන්නේ වීරිය. සම්මා සතිය කියන්නේ සතිය. සම්මා සමාධි කියන්නේ ඒකාග්‍රතාව. එයින් සම්මා වාචා කම්මන්ත ආජීව තුන විරති ඡායසික තුන හැටියට හඳුන්වනවා. ඒකයිති වෙන්නේ ඡායසික 52කින් සෝබන රාශියට. සෝබන ඡායසික 25ක් තියෙනවානේ. එයින් තුනක් විරති තුන. ඊළඟට ප්‍රඥා කියන මේ සම්මා දිට්ඨිය ඒ සෝබන ඡායසික 25න් එකක්. ඒක සෝබන රාශියටයි. සම්මා සංකප්ප කියන එක ගණන්නේ ප්‍රකීණක ඡායසික සංඛ්‍යාවටයි. ප්‍රකීණක ඡායසික හයක් තියෙනවා. විතරක, විචාර, අදිමුක්ඛ, විරිය, පීති, ඡන්ද කියලා. ඒ විතරකේ තමයි සම්මා සංකප්ප නමින් ගණන්නේ. ඊළඟට සම්මා වායාම කියන තැන ඒක ගණන්නේ වීරිය ඡායසිකය ප්‍රකීණක හයටයි කියලා. ඒකාග්‍රතා ඡයසිකේ සම්මා සමාධිය ඒකයිතිවන්නේ සරුව චිත්ත සාධාරණ ඡයසික හතටයි. දැන් මේ ධර්මතා අට තමයි මාර්ගාංග බාටපත් වෙන්නේ. මේ ධර්මතා අට නට මාර්ගාංග කියන්නේ මග්ගෝති ප්‍රතිපදා. පිළිවෙතටයි මාර්ග කියන්නේ. පිළිවෙත කියන්නේ යම්කිසි ගමන් මඟක්. මේ මාර්ගාංග අට නැමැති පිළිවෙත යමෙක් අනුගමනය කරනවා නම් ඔහු නිර්දෝෂී කෙනෙක් වෙනවා. ඒකයි යථාවක. ඔහු නෛර්යානික එවත් පමුණුන ලබන්නේක් වෙනවා. සුගතියේට නිවනට පමුණුන ලබන්නේක් වෙනවා. කුසල ඔහු අකුසල නසන්නේක් වෙනවා. නිසා තමයි මේ අට දෙනාට මග්ගෝ කියලා කියන්නේ. මග්ගංගානි මග්ග සම්පයුක්තකානං ධම්මානං තං සමුත්ථානානං ච රූපානං මග්ගපච්චේන පච්චයෝ කියා පဋාණ දේශනාවේ හැඳින්වෙනවා. මේ මාර්ගාංග ඒ මාර්ග සම්ප්‍රයුක්ත චිත්තචෛසික ධර්මයන්ට චිතජ රූපයන්ට මාර්ග කියන ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා. එතන මග්ග කියන මෙය යම් කිසි කෙනෙක් අනුගමනය කරනවා නම් ඔහු සැපයට පමුණුවනවා. කොහොමද සැපයට පමුණවන්නේ කියන එක අපි දෙවෙනෝ තෝරගනිමු. බුදුරජාණන් වහන්සේ මේ නිවන පිණිසම දේශනා කළා නෙමෙයි. නිවනට යන්න ඉස්සර වෙලා මෙලව ජීවණු සඳහාද පරලෝ සුගතිය සඳහාද අනුශාසනා කළා තියෙනවා. ඊළඟට තමයි නිවනට උපනිශ්‍ර වෙන හැටියට දේශනා කරන්නේ. ඒක කියන්නේ දැන් ආબોධ කරන්නම් කොටස් තුනයි ඉන්නේ. උද්ධති තක්ඤ විපංචිතාඥ නෙය්‍ය යම්කිසි ධර්ම මාත්‍රිකාවක් කළ පමණින් ආબોධ කරන්නම් උද්ගතිතාඥ ධර්ම දේශනාවක් විස්තර කරද්දී ආબોධ කරගන්නාය විපංචිතාඥ ඊළඟට ධර්ම ශ්‍රවණී කරන සීලාදි ගුණ පුරමින් බොහෝ කලක් උත්සාහ කොට මාර්ගඵල අධිකමනය කරන්නන්ට කියන්නේ නෙය්‍ය කුජ්ජලෝ ඒ හර පදපරම කිලක් ඉන්නවනේ කොටසක්. පදපරම කියන්නේ කොච්චර බණ ඇසුවත් කොච්චර සිල් රැක්කත් කොච්චර භාවනා කළත් කොතෙක් පින්කම් කළත් ඒ ජීවිතයේ මාර්ගඵල ලබන්නේ නැහැ කර්ම කීපයන් නිසා.
තමන්ගේ පාරමී අසම්පූර්ණ වෙන්න පුළුවන්. එසේ නැත්නම් මතු අනාගතයේ බුදුබාපතන, පසේ බුදුබාපතන, අගසවතනතුරු පතන වැනි උසස් ප්‍රාර්ථනා ඇති කෙනෙක් වෙන්න පුළුවන්. ඒ අය වෙනත් බුදු සසුනකදී අධිගම ලබන්නේ නැහැ. ඒ අත්ව බණ අහනවා, සීලාදි ගුණ පුරනවා, බණ භාවනා කරනවා, ඒ ජීවිතය අධිගම ලබන්නේ නැහැ. ඒ අත්ව පද කර්ම ගණයටයි වැටෙන්නේ. ඉතින් සාරුවඥන් වහන්සේ එවන්නන්ත ධර්ම දේශනා කරනවාමයි. ඒ නිසා ලෞකික දියුණුව වශයෙන් මෙලව දියුණුව, පරලොව සුගතිය, සාන්ත නිවනට සාරුවඥන් වහන්සේ අනුශාසනා කරනවා. ඒ නිසා ඒ අනුශාසනාවේදීද සඳහන් වන්නේ මෙන්න මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩෙන හැටියට පැවැතියමටයි. දැන් කුසලස්ස උපසම්පදා කියන ගාථාවේ සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරිවෝධපන. ඒ කියන්නේ අකුසල් වලින් වැළකීම, කුසල් රැස් කිරීම, සිත පිරිසුදු කිරීම. මේ කාරණා තුනෙන් සීල සමාධි ප්‍රඥා තුන වැඩෙනවා. අකුසල් නොකිරීම නිසා සීලය වැඩෙනවා, කුසල් රැස් කිරීම නිසා සමාධිය වැඩෙනවා. ඒ දෙක නිසා සමති විපස්සනා භාවනා වැඩීමෙන් ධ්‍යාන මාර්ගඵල අධිගමනයේ තේක්ෂිත පිරිසුදු වෙනවා. මේන් පැහැදිලි වුණේ සීල සමාධි ප්‍රඥා. එතකොට මේ ආර්ය අෂ්ටායක මාර්ගය මේ සීල සමාධි ප්‍රඥා කියන කොටස දිපද මාර්ගයෙන් ශ්‍රේෂ්ඨ මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගයයි. සත්‍යයන් අතුරින් ශ්‍රේෂ්ඨ සත්‍යය චතුරාර්ය සත්‍යයයි. ධර්මයන් අතුරින් ශ්‍රේෂ්ඨතම ධර්මය නිර්වාණ ධර්මයයි. දෙපාත්වයන්ගෙන් ශ්‍රේෂ්ඨ උත්තමයන් වහන්සේ පසස් ඇති සරුවක්යන් වහන්සේ. එතකොට මේ මාර්ගඵල අධිගමනයේ සඳහා මෙම කියන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ හැර වෙන මාර්ගයක් නැහැ. ඒක නිසා තථාගතයන් වහන්සේලා මේ මාර්ගය දේශනා කරනවා. ඒ අනුගමනය කරනනම් මේ සංසාර දුකින් අපි මිදෙනවා. දැන් අපි සලකා බලමු මේ වැටෙන අර්ථ සම්පත්තිය. ඒ කියන්නේ සම්මා දිට්ඨියේ තියෙන අර්ථ සම්පත්තිය නිවැරදි දැකීම. සම්මා සංකල්පනාවේ අර්ථ සම්පත්තිය කුසලයට නිතර නිතර යොමු කිරීම. ඒකට කියනවා අභිනිරෝපණී කියලා. සම්මා වාචාවේ අර්ථ සම්පත්තිය එක්වාසු කිරීම. ඒකට කියන සම්මා පරිග්‍රහණී කියලා. ඒ කියන්නේ හොඳ වචන, සුභාර්ථ වචන කතා කරනකොට පිළිස එක්වාසු වෙනවනේ. ඒ වගේම කුසල් එක්වාසු වෙනවා. දැන් බලන්න බොහොම මధుර මනෝහරව ධර්ම දේශනා කරන දේශකයන් වහන්සේලා දක්ෂ ගණන් පිළිස එක්වාසු වෙනවා. සරුවක්ඥන් වහන්සේගේ දේශනාවේ තියෙන සුභාසිතත්වය නිසා ප්‍රමාණ කළ නොහැකි තරම් මිනිස්සෝ, දෙවියෝ, බ්‍රහ්මයෝ කෙතුණා. ශ්‍රාවකයන් බවට පත් වුණා. ඒක තමයි සම්මා වාචාවේ තියෙන සම්මා පරිග්‍රහණ අර්ථය. සම්මා කම්මන්තෙන් කියන්නේ සම්මා සමුත්ථාපන අර්ථය. ඒ කියන්නේ කයින් කරන කුසල් නිසා අලුත් අලුත් කුසල් මතු කරගන්න ලැබෙනවා. ඒක සම්මා සමුත්ථාපනය. සම්මා ආජීවයේ තියෙන ලක්ෂණය වෝදාන. වෝදාන කියන්නේ පිරිසුදු බව. නිවැරදි ආජීවයෙන් ජීවත් වෙන පුද්ගලයා බොහොම පිරිසුදුයි. ඒ වගේම සම්මා වායාමයේ තියෙන පරිග්‍රහ අර්ථය. කියන්නේ අනිත් ධර්මතාවන්ද සුකුදීන ඊළඟට පග්ගහාරති පග්ගහාරති කියන්නේ සුකුදීන සම්මා සතියෙන් කෙරෙන්නේ උපස්ථානාර්ථය කියන්නේ කුසල්සිත නිතර මතු කර දෙන්න එළඹ සිටිනවා කුසල් අරමුණු මතු කර දෙන්නේ සම්මා සතියයි සම්මා සමාධියෙන් කෙරෙන්නේ අවික්ෂේප බව අවික්ෂේපාර්ථයේ හිත විසිරියන්න දෙන්නේ නැහැ එතකොට බුදුරජාන් වහන්සේ දේශෝ අර්ථෙ මෙහෙමයි සම්මා දිට්ඨිය තෝරන කොට දුක්ඛේ සමුදය නිරෝධේ මාර්ගෙ නොදන්නාකම අවිද්‍යාවයි ඒ දන්නාකම සම්මා දිට්ඨියයි එතන අභිධර්ම ක්‍රමයක ධර්මතා අටක් ගැන හඳුන්වනවා දුක්ඛය සමුදය නිරෝධය මග්ගය පූර්වාන්තය අපරාන්තය පූර්වාපරාන්තය පටිච්චසමුප්පාදය මේ ධර්මතාවන් හරියටියම් කෙනෙක් වටහා ගැනීමෙන් සම්මා දිට්ඨිය වැඩි දියුණු වෙනවා සම්මා සංකල්ප කියන එක ධර්මතා තුනකින් දේශනා කළා. ඒ කියන්නේ නෙක්ඛම්ම සංකප්ප,
අව්‍යාපාද සංකප්ප, අවිහිංසා සංකප්ප. නෙක්ඛම්ම සංකප්ප කිව්වේ කෙලෙසුන්ගෙන් නික්මීම සඳහා, නිවන් සුව සඳහා අදිෂ්ඨාන සබාගෙන කුසල කිරීම. නෙක්ඛම්ම සංකල්ප කොටින් නිවන් පැතීම. අව්‍යාපාද සංකල්පනා මෛත්‍රිය. අවිහිංසා සංකල්පනාව කරුණාව. නෙක්ඛම්ම සංකල්පනාවේ අනිත් පැත්ත කාම විතරක. අව්‍යාපාද සංකල්පනාවේ අනිත් පැත්ත ව්‍යාපාද විතරකේ. අවිහිංසා සංකල්පනාවේ අනිත් පැත්ත විහිංසා විතරකේ. එතකොට ඒවාට ප්‍රතිපක්ෂ වූ නෙක්ඛම්ම සංකල්ප, අව්‍යාපාද සංකල්ප, අවිහිංසා සංකල්ප. නිවන් සෝපත කුසල් කිරීමෙන් ඒ සඳහා හිත යෙදීමෙන් සම්මා සංකල්පය වැඩෙනවා. මෛත්‍රිය වැඩීමෙන් සම්මා සංකල්පය වැඩෙනවා. කරුණා වැඩීමෙන් සම්මා සංකල්පය වැඩෙනවා. මේකත් ප්‍රඥාවට පක්ෂපාතයි. සම්මා දිට්ඨියට පක්ෂපාතයි. සම්මා වාචා කියන තැන මුසාවාදයෙන් වැළකීම, කේලම්බස් කීමෙන් වැළකීම, පරසබස් කීමෙන් වැළකීම සහ හිස්බස් කීමෙන් වැළකීම. එතකොට මේ වැළකීම නිසා එකට කියන විරති කියලා. ඒකට විරති සම්මා වාචා. ඒ හැර මුසාවාදයෙන් තොර සත්‍ය වචන කතා කිරීම. කේලම්බස් කීමෙන් තොරව සමගිදං වර්ණ වචන කතා කිරීම. පරසබස් කීමෙන් වැළකී මෛත්‍රියෙන් මුරුදු මුලක් වචන කතා කිරීම. කිස්වචන කීමෙන් වැළකී දෙලොවට වැඩදායක යහපත් වචන කතා කිරීම. මේ සඳහා යොදන වචනය චේතනා සම්මා වාචා. ඒක සම්මා කම්මන්ත වාචාවයි. මාර්ගාංගය. සම්මා කම්මන්ත කියන තැනත් එහෙමයි. ඒ කියන්නේ ප්‍රාණඝාතයෙන් වැළකීම, අදින්නාදානෙන් වැළකීම, මිච්ඡාචාරයෙන් වැළකීම, අධර්ම කටයුතුලින් ශාරීරික වශයෙන් කරන අධාර්මික කටයුතුලින් වැළකීම, සුරාපානයෙන් වැළකීම. මේ වැළකීම විරති සම්මා කම්මන්තයයි. ඒ හැර දන් දීම, සීල දැකීම, භාවනා කිරීම, වත් පිළිවෙත් කිරීම ආදී වශයෙන් ශාරීරික වෙහෙසවල යම් යම් කුසල ක්‍රියාවන් යෙදෙනවා නම් ඒ ශාරීරික වෙහෙසවන යෙදෙන හැම විටකම සම්මා කම්මන්තයකට කියනවා චේතනා සම්මා කම්මන්ත කියලා. ඒ වගේම ජීවත් වීම සඳහා කෙරෙන ප්‍රාණඝාතයෙන් වැළකීම, අදින්නාදානයෙන් වැළකීම, මිච්ඡාචාරයෙන් වැළකීම, මුසාවාදයෙන් වැළකීම, සුරාපානයෙන් වැළකීම, කේලම්බස් කීමෙන් වැළකීම, පරසබස් කීමෙන් වැළකීම, ඒ වගේම හිස්බස් කීමෙන් වැළකීම, වැරදි වෙළඳාම් වලින් වැළකීම ආදී වූ මිත්‍යා ආජීවයන්ගෙන් වැළකීමද කියනවා විරති සම්මා ආජීව. ඒ හැර උත්සාහයෙන්, දැහැමින්, සෙමින්, උපයා, සපයා ජීවත් වීම සඳහා යොදන සිත සම්මා ආජීවයකට කියනවා චේතනා සම්මා ආජීව. ඊළඟට සම්මා වායාම කියන තැන තමන්ගේ ජීවිතයේදී මෙතෙක් සිද්ධ නොවූ අකුසල් සිද්ධ නොවන හැටියට මෙතෙක් සිද්ධ වූ අකුසල් ඇතුළත් ඒවා ප්‍රහාණය වෙන හැටියට මේ ජීවිතයේ සිද්ධ නොවූ කුසල් රැස් කර ගැනීම පිණිස නූපං කුසල් ඉපදීම වගේම උපන්න කුසල් වැඩි දියුණු කිරීම පිණිස සිතේ ඇති කරගන්න බලවත් උත්සාහයට කියනවා සම්මා වායාම. එවාගෙම කය පිළිබඳ සිහිය, සිතේ සන්තෝෂය හෙවත් වේදනා පිළිබඳ සිහිය, සිත පිළිබඳ සිහිය, සිතේ පවත්නා ධර්ම ස්වභාවයන් පිළිබඳ සිහිය කියන සතරාකාර සතියට කියනවා සම්මා සතිය. සම්මා සමාධි කියන්නේ සෑම කුසල ජවන් සිතක් පාසා පහළ වන එකඟත්වය සම්මා සමාධිය. නැවත වරක් අපි මේක සිවිසා බලමු. දැන් අපි දොහොත් නගා වැන්දනේ සිල් සමාදන් වෙනකොට අවසර ස්වාමීනි කියලා ඊළඟට දොහොත් නගා නමස්කාර කිව්වා. එතකොට බලන්න මෙතෙන්දී අපේ సంతානයේ මාර්ගාංග පහක්ම පහළ වුණානේ. ඒ කොහොමද? මේ දොහොත් නගා වැඳීමෙන්, මේ නමස්කාරය කීමෙන් මගේ සිතේ කුසල සිත් පහළ වෙනවා. එය මට ලෝවේ ලෝතුරා සුවගෙන දෙනවා. මගේ సంతානයේ බෝධිපාක්ෂ ධර්ම වැඩනවා කියන අවබෝධයකින් ඒක සීලයක්. සීලයක් කියන්නේ එතන චාරිත්‍ර සීලය. දොහොත් නගා වැඳීම සීලයක්. නමස්කාරය කීමත් සීලයක්. එතකොට එතෙන්දී තමාගේ සිත ඥානවන්ත බැවින් සම්මාදිට්ඨිය තැන තියෙනවා. නිවම්පතා දොහොත් නගා වැඳීම නිසා සම්මා සංකප්පය තැන තියෙනවා.
එවාගේම සිල් සමාදන් කරවන දේශිකයන් වහන්සේ කෙරෙහි මෛත්‍රිය එතන තියෙනවා. ඒක සම්මා සංකල්පනාව. කරුණාවත් එතන තියෙනවා. සම්මා සංකල්පනාව. ඒ මොහොතේ නමස්කාරය කියෙම මුසාවාදෙන් තොර, විසනවචනින් තොර, විශ්වාචනින් තොර, පරසවචනින් තොර, මෙලවට පරලවට වැඩදායක යහපත් වචනයක්. ඒක සම්මා වාචා. ඒ මොහොතේ දොහොත් නගා වඳින වෙලාවේ තමන්ගේ සිතේ පහළ වන චේතනාව නිසා එම දොහොත් නගා වැඳීමේ ක්‍රියාව සිද්ධ වුණා සම්මා කම්මන්තේ. ඒ මොහොතේදී තමාගේ సంతානය හුස්ම ගන්නෙත් පිරිසුදු සිටි සම්මා ආජීවය. දොහොත් නගා වැඳීම සඳහා අත යසවීමේ උත්සාහයක් පහළ වෙනවා සම්මා වායාම. දොහොත් නගා වැඳීම සඳහා සිහියක් පහළ වුණා සම්මා සතිය. ඒ මොහොතේදී චිත්ත වීතියක් ගානේ ඒ දොහොත් නගා වැඳීමේදී නමස්කාරයේ කීමේදී එකඟත්වයේ පහළ වුණා. එනම් ජවන් සිතක් ගානේ ඒකාග්‍රතා චෛසිකේ පහළ වුණා සම්මා සමාධිය. එතකොට මේ අට එක හිතේ පහළ වුණා නෙමෙයි. අට වෙන වෙනම සිත්වල පහළ වුණේ. එක හිතේ පහළ වෙනවා නම් මෙතන පහළ වෙන්නේ පහ. සීල් සමාදන් වෙනකොට පමණක් හයක් සමාදන් පහළ වෙනවා. අපි බලමු දැන් මේ දොහොත් නගා වැඳීමේදී සම්මා දිට්ඨිය, සම්මා සංකල්පය, සම්මා වායාමය, සම්මා සතිය, සම්මා සමාධි කියන පහ අනිවාර්යෙන් පහළ වුණා. ඒ නුවණින් දොහොත් නගා වැඳ නිසා. ඊළඟට අර වචනේ පාවිච්චි කළානේ. ඒ වචනේ පාවිච්චි කරනකොට සම්මා වාචා මාර්ගාංගයත් එක හයක් වෙනවා. ඊළඟට දොහොත් නංගවීම සඳහා උත්සාහයක් ඇති වුණානේ. එතන සම්මා කම්මන්ත කියන මාර්ගාංගයත් එක හයක් වැඩෙනවා. ඔය විදිහට දැන් අපි තිසරණේ සමාදන් වුණා. පංචශීලයේ සමාදන් වුණා. ඒ වෙලාවට ආම භන්තිය කියලා පිළිගත්තා. ඒකක් දෙකක් ගානේ මාර්ගාංග තමයි ලැබුණේ. ඒකම අපි බණ අහනවා. මේ බණාන වෙලාවේ අපි දේශවන් නමාගෙන සාවධානව ධම්ම අහනවා. මේ අහනහන වෙලාවේ සෝතද්වාරික වශයෙන් කුසල චිත්ත වීතිත් පහළ වෙනවා. මනෝද්වාරික කුසල චිත්ත වැඩිමින් පහළ වෙනවා. සද්දම් පතම චිත්තේන ඊතං දුතිය චේතසා නාමං තතිය චිත්තේන අත්තං චතුත්ථ චේතසා. මේ ශබ්දේ ඵලමින් සෝතද්වාරික චිත්ත වීතියෙන් අහනවා. ඊළඟට මනෝද්වාරික චිත්ත වීතියෙන් ඒ ශබ්දය අතීත ශබ්දය අරමුණු කරනවා. ඊළඟට මේ කියවෙන්නේ මේ නමයි, මේ කියවෙන්නේ මේ නමයි කියලා නම තේරුම් ගන්න චිත්ත වීතියක් තුන්වෙනි පහළ වෙනවා. ඊළඟට මේකේ අර්ථය මේකයි, මේකේ අර්ථය මේකයි කියලා අර්ථය වටහා ගන්න චිත්ත වීති හතරවෙනි පහළ වෙනවා. හැබැයි මේ හතර එක චිත්ත වීතියක් නෙමෙයි. එක්වැනි චිත්ත වීති සිය දහස් ගණන්ගෙන් තමයි අපට වැටහෙන්නේ. එතකොට එක වචනයක් කියන්නත් චිත්ත වීති රහසක් අපට ඕන වෙනවා. එතකොට එකක් එකක් ගානේ අපේ සිතේ ජවන් සිත් පහළ වෙනවානේ. ඒ ජවන් සිතා සිතක් ගානේ තමයි මේ මාර්ගාංග පහළ වෙන්නේ. එතකොට අපට ධිට්ඨ ධම්ම වේදිනිය වශයෙන් මේ මාර්ගාංග අපව සැපයට පමුණු වෙනවා. ඒ කියන්නේ දැන් අපි නමස්කාර කරනකොට සිල් සමාදන් වෙනකොට අපේ හිත මොන තරම් පිරිසුදුද? ඒ මොහොතේ අපට බයක් නැහැ, කැටිගැන්මක් නැහැ, දුකක් වේදනාවක් නැහැ, කුසගින්නක් පිපාසයක් දැනෙන්නේ නැහැ. හිත කා නිරෝගී අන්න ආරෝග්‍ය අර්ථය. ඒ මොහොතේ හිතකය බොහොම නිවැරදි අන්න අනවද්‍ය අර්ථය. ඒ වගේ මොහොතේදී තමාගේ සිත සිතුව පැතුවද ඉෂ්ට වෙනවා කියන විශ්වාසය තියෙනවා. අන්න ඒකට කියන ඉෂ්ට විපාකාර්ථය. ඒ මොහොතේදී තමාගේ සිත නුවණින් යුක්තයි. අන්න කෝසල සම්භූතාර්ථය. සෑම කුසාසිතක් පාසා මේ අර්ථ හතරකට අපි එකතු වෙනවා. එතකොට අපිට ධිට්ඨදාම විපාක වශයෙන් ඒ මොහොතේම අපි සැපවත්. එවාගෙම සමහර වේතාපත ජීවිතේ යම් යම් මාරක බාධක තිබුණා නම් අපි මේ හැසිරෙන පිළිවෙත් තුළින් ඒවායින් අපි බේරෙනවා. ඒකත් ධිට්ඨ ධම්ම විපාක වශයෙන් අපට එළොම ලැබෙන ඵල විපාකයක්. ඒකත් මේ මාර්ගාංග නිසා ලැබෙන ප්‍රයෝජනයක්. පමුණු වුණා අර දුක්ඛ විපාකයන්ගෙන් තොරව සැප විපාකයට පමුණු වුණා. මාරක බාධකයන් ඉවත් කොට උපස්තම්බනේ වෙනවා. එවාගෙම අපට යන්න තියෙන සතර ආපා ගමන වළක්වලා මේ මාර්ගාංග සිතේ දිනු වීම නිසා අපි යවනවා සුගතියට. චාතුරු මහරජාගේ දිව්‍ය ලෝකෝට යවනවා. ඒ මක් නිසාද අපේ පැතුම නිවන. නිවනට යමතුරු අපි පාරමී පිරිනතුරු සුගති ලෝකෝල අපට හැසිරෙන්න සිදු වෙනවා. ඒක සිතුවත් නොසිතුවත් සිදු වෙනවා.
එතකොට සුගති ලෝක වලට කවුද මේ පමුණුවන්නේ? මෙන්න මේ මාර්ගාංග අට දෙන එකතු වෙලයි. එපමණක් නෙමෙයි. දැන් අපි මේ ජීවිතයෙන් චුත වී යම් භවයක උපදිනවා. සමහරට අපි මව කුසක උපන්න නම් අපට පූර්ව භවය පේන්නේ. හැබැයි ඕපපාතික වශයෙන් දේවත්වයටපත් වුණා නම් පූර්ව භවය පේනවා. එතකොට මව කුසෙ උපදිනාට පූර්ව භවය නොපෙනෙන්නේ භවාන්තරින් වැහිලා. නමුත් උපපාතික වශයෙන් උකන් ඇට පේනවා. එතකොට යාත්‍රාගේ సంతානෙහි අර මුලින් පුරුදු කරන ලද ගුණාංග නැවත සිය දහස් ගුණෙන් දිනු කරගන්න ලැබෙනවා. මෙන්න මේ අනුසලක බැලීමේදී ඒ මාර්ගාංග අට දෙන භවයක් භවයක් පාසා පුජ්‍යලයාට උපනිශ්‍රේ වශයෙන් පිහිට වෙනවා. භවයෙන් භවයට පෙරපස සඳක්මින් ඒ ගුණ ධර්මයන් වර්ධනය වෙනවා. ඒ නිසා භවයෙන් භවයට සුගතියට පමුණවනවා, ශ්‍රද්ධාවන්ත කෙනෙක් බවට පමුණවනවා, සීලවන්ත කෙනෙක් බවට පමුණවනවා, එවාගෙම ත්‍යාගවන්ත කෙනෙක් බවට පමුණවනවා, එවාගෙම ධනවත් කෙනෙක් බවට පමුණවනවා, රූපවන්ත කෙනෙක් බවට පමුණවනවා, පරිවාර ඇති කෙනෙක් බවට පමුණවනවා, එවාගෙම යසීසුරු ඇති කෙනෙක් බවට පමුණවනවා, එවාගෙම මහේසාක්‍ය කෙනෙක් බවට පමුණවනවා, සිටු තනතුරට පමුණවනවා, රජසැපයට පමුණවනවා, දේව රජ බවට පමුණවනවා, බ්‍රහ්ම ලෝකයට පමුණවනවා, ඔය පැමිණීම සියල්ල සිද්ධ වෙන්නේ සිතේ පුරුදු කරගන්න පූර්ව භාග ප්‍රතිපදා වශයෙන් වැඩෙන ආර්ය අෂ්ටාංගික මාර්ගය නිසායි. එපමණක් නෙමෙයි අපේ පරම ප්‍රාර්ථනාව තියෙන්නේ විනස් නොවන සැපේනේ. විනස් නොවන සැපේ නම් ලෝකයේ ඇතුලේ නෙමෙයි ලෝකෙන් එතර වෙන සැපයයි. ඒ සැපේ දක්වා මේ මාර්ගාංග අට දෙන අපව ගෙනියනවා. ඒකට කියන්නේ නෛර්යානික කියලානේ, පමුණුවනවා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ මෙම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පරමාර්ථය චිත්තක්ෂණයෙන් චිත්තක්ෂණයේ එහි යෙදෙන පුජ්‍යලයා සතුවත් බවට පැමිණීමයි. ඒක මොනම බාහිර ලෝකයක ඇති දෙයක් නෙමෙයි, බාහිර ශාස්ත්‍රීය ශාසනයක ඇති දෙයක් නෙමෙයි. බුද්ධ ශාසනයෙන් පමණක් ආවේණික වූ ඉතා විශිෂ්ට ධර්ම සම්පත්තිය. ඉතින් ඒ ධර්ම සම්පත්තිය අපට ලැබිලා තියෙනවා. බෞද්ධයන් වශයෙන් අපට ලැබිලා තියෙනවා. හැබැයි අබෞද්ධයන්ට කිසිසේත් ඒක ආවරණයක් නැහැ. නාමයේ ඒ කියන්නේ එක එක ආගමික නාම තියෙන්න පුළුවන්. නමුත් යම් කෙනෙක් මේ ගුණධර්ම ටික අනුගමනය කළා නම් ආගම කවරක් වුණත් ඒ ඇත්තා සැපයට පැමිණෙනවාමයි. ඒ කියන්නේ කුසගින්නෙන් ඉන්නේ කෙනාට ආහාරය Tamanta ඖෂධයක් වෙනවා. ඒතකොට කුජ්ජල බෙහෙදයක් නැහැනේ. හැමදෙනාට කුසගින්න තියෙනවා. ආහාර ගත්තනම් කුසගින්න නිවෙනවා. පිපාසය තනත්තාට පානීය සඳහා සුදුසු පානයක් තියෙනවා නම් පිපාසය නිවෙනවා. කුජ්ජල බෙහෙදයක් නැහැනේ. ඒ වාගේ තමයි බුද්ධ ධර්මය. ඒ කියන්නේ වංශ භේදයක් නැහැ, ජාති භේදයක් නැහැ, දේශ භේදයක් නැහැ. හැම දෙනාටම සාධාරණ, හැම දෙනාටම හිතසෝපිනිස පවත්නා ධර්ම ස්වභාවයක්. සූර්යාලෝකයේ වගේ සූර්යාලෝකයේ මුළු ලෝකයේ සෑම දෙනාටම ආලෝකය බෙදා දෙනවා. චන්ද්‍රාලෝකයේ වගේ චන්ද්‍රාලෝකයේ ලෝවැස් ජනතාවට සිසිල්ලා ආලෝකය බෙදා දෙනවා. ඒ වාගේ ආර්ය අෂ්ටාංගික මාර්ගය ලෝකේතම ආලෝකයේ දෙන සැපේ බෙදා දෙන උතුම් ධර්ම මාර්ගය. ඒ ධර්ම මාර්ගය අපට ලැබිලා තියෙනවා. ඉතින් අපි උදෑසන අවදි වෙනකොටම අපට බුදු ගුණ සිහි වෙන්න වාගේ අදිෂ්ඨාන කරගන්න පුළුවන්. අද දවසේ කරන සෑම ක්‍රියාවක් පාසා මට ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩෙන හැටියට පැවතීමට සතිය නුවණ එළඹ සිටියවා කියලා අදිෂ්ඨාන කරගෙන වැඩ කරන්න පුළුවන්. ඒ විදිහට වැඩ කරනකොට අපට පුළුවන් සෑම කටයුත්තකදීම අදාළ වූ ධර්ම මනසිකාරයකින් යෙදෙන්න. කබන පියවරක් ගානේ එළන හුස්ම රැල්ලක් පාසා අපට ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩෙන හැටියට පවත්ින්න පුළුවන්. මේක තේරුම් ගත්තාම ඒ නිසා අපි ප්‍රාර්ථනා කරමු. අපි සසර බොහෝ පින් පුරලයි උතුම් මිනිසත් බවක් ලබා තිබෙන්නේ. ඒ මේ මනුෂ්‍යත්භාවයේහි අපි දවසින් දවස මෝරණ සදක් වගේ මේ ආර්ය අෂ්ටාංග මාර්ග අනුගමනය කරන අතරත අපට මෙන් මේ ලෝවැසී සෑම දිනාතම මේ භාග්‍ය උදාපත් වේවා කියලා අපි මෛත්‍රියෙන් ආශිංසින කරන්නට ඕන. ඒකම අපි ප්‍රාර්ථනා කරන්නට ඕන. අද අපට මේ පතිරූප දේශ වාසයක පූර්වයේ කත පුණ්‍යතාව ඇතුව ආත්ම සම්මා ප්‍රණිධිය ඇතුව සත්පුරුෂ ආශ්‍රය ඇතුව මේ ආර්ය අෂ්ටාංග මාර්ගය ගමන් කරන්න වාසනාව ලැබිලා තියෙනවා වගේ නිවන් දක්නා ජාති දක්වාම මේ ආර්ය අෂ්ටාංග මාර්ගයට අනුවම
භවයක් භවයක් පාසාම අපට පිළිවෙත් පුරා ගන්නට වාසනාව වේවා කියලා අපි ප්‍රාර්ථනා කරන්නට ඕනේ. එසේ ප්‍රාර්ථනා කර ගන්න අතර මේ සැකෙමින් දක්වන ලද ධර්ම කාරණා දහම් පොත්පත් කියවීමෙන්ද ධර්මදර විනයදර කල්යාණ මිත්‍රයන් සමග සාකච්ඡා කිරීමෙන්ද ධර්ම ශ්‍රවණී කිරීමෙන්ද ඇසුව දහම් ප්‍රදානුව තේරුම් විමසීමෙන්ද ආબોධ කර ගැනීමට උත්සාහ වඩක්වා කියා අපි මෛත්‍රියෙන් ආරාධනා කරනවා. ඒකම බුද්ධ ධර්මයේ තියෙන එක සරුව සාධාරණ දෙයක්. ඒ සරුව සාධාරණව මේ උතුම් ධර්ම ස්වභාවය ලෝවැසි සකල ජනතාවටම ආબોධ කර ගැනීමේ අවස්ථාව සැලසේවා. එමගින් මේ ලෝක ධාතුයෙහි හාත්පසින් ඇවිල දැල්වෙන 11 මහා ගිනි ජාලාවන් නිමාගෙන සදාකාලික සනසුම ඇති අජරාමර සාන්ත සීතල අමා මහ නිවන් සුව සාක්ෂාත් කර ගැනීමට සෑම දිනටම ආර්ය අෂ්ටාංග මාර්ගයේ පිහිට වේවා කියලා අපි ප්‍රාර්ථනා කරන්නට ඕනේ. ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසි අසංකීය කල්ප ලක්ෂයක් මෙම ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩෙන හැටියටයි බෝධිසම්භාර පුරාගෙන ආවේ. ඒ ශාන්තිනායකයන් වහන්සේ මෙයින් අවුරුදු 2590කට පෙර දසදහස් සත්සක්වල ඒකාලෝක කරමින් බෝමුලාරා වැනිදගෙන ආර්ය අෂ්ටාංග මාර්ගයේ පරිපූර්ණ කර ගනිමින් සකල ක්ලේශයන් වාසනා සහිත සකල ක්ලේශයන් සෝදා හරිමින් මාර පරාජය කොට ලෝතුරා සම්මා සම්බුදු වුණා. 45 අවුරුද්දක් ලෝට දහම් වැසි වැස්සෙව්වා. ඒ සරුවඥන් වහන්සේගේ ශාසනයේ සූවිසි අසංක ගණන් ජනතාව අමා මහ නිවනට පත් වුණා. අපිත් මේ පිළේ මේ ගමන් කරනවා. අපටත් ඒ සරුවඥන් වහන්සේ සසු ආර්ය ශ්‍රාවකයන් වහන්සේලා නිවිසනසී පැමිණවදාල අජරාමර සාන්ත නිවන දක්වාම අතරක් නැර ගමන් කර ගැනීමට මෙම ආර්ය අෂ්ටාංග මාර්ගයේ පිහිට වේවා කියලා අපි ප්‍රාර්ථනා සබා ගනිමු. මෙතකින් අප විසින් ශස්පත් කර ගන්නා ලද නිර්වාණගාමිනී කුසල සම්භාරයේ තුංගෝකාග්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී පාද මූලයේහි බුද්ධ පූජාවක් වේවා. නවලෝතුරා ධර්ම ධාතු ඉදිරියේ ධර්ම පූජාවක් වේවා. ආර්ය සංඝ රත්නය ඉදිරියේ සංඝගත පූජාවක් වේවා. කල්‍යාණ මිත්‍ර ගුරුතුමන්ගේ දෙපා මුල ගුරු පූජාවක් වේවා. සම්මා සම්බුද්ධ ශාසන චිරස්ථිතිය පිණිස ධර්ම බලයක් වේවා. අප සෑම දෙනාට මේ කුසලානිසංස බලයෙන් මෙලව දියුණුව, පරලොව සුගතිය, ශාන්ත නිවන දක්වා අතරක් නැර යා ගැනීමට ධර්ම ශක්තිය වැඩේවා. අවසන් වරට අපට දෙවියන් සහිත සමස්ත ලෝක සත්‍යයට මෙලව ජයගෙන, පරලොව ජයගෙන, සසර ජයගෙන, කෙලසුන් ජයගෙන, ආත්මය ජයගෙන අපරාජිතව බුදු පසේ බුදු මහරහතුන් වහන්සේ නිවී සැනසී වදාළ අග්‍ර අමා මහ නිවන් සුව සාක්ෂාත් කර ගැනීම පිණිස හේතු වාසනා වේවා කියා ප්‍රාර්ථනා සබමු.